බඬු සිවුරක් ගත දවටන් මන් ආසයි මහණ වෙන්න. මුඩු හිස බබලන පින්බල සමිඳුනි මට කියා දෙන්න. තුන්ලෝ රජු සිටියා නම් රාහුල වගේ තිබුණා ඉන්න. අප්පච්චි කැමති නැතත් මං ආසයි මහණ වෙන්න. මං ආසයි මහණ වෙන්න. කන්තක අසු පිටින් බැරිය මේ අපි නික්මන කරන්න. චන්නත් නෑ මගේ තනියට ළඟේ තෙරෙන් එතෙරවන්න. වැන්දත් මට සුදු අම්මේ අවසරයක් හැකිද දෙන්න. කන්දක් ගිනි උගුලනු බෑ මං ආසයි මහණ වෙන්න. මං ආසයි මහණ වෙන්න. වටාපතට මුවා කරන් සඳවත සඟවා තබන්න. කටාරමක් වගේ දැවෙන තෘෂ්ණාවේ ගිනි නිවන්න. පටාචාරලා සිහිකොට මෙත්තාවෙන් බණ කියන්න. පිටාර යන දුක සඟවන් මං ආසයි මහණ වෙන්න. මං ආසයි මහණ වෙන්න. ඉවර කරන් කළ අකුසල් මේ සසරේ බැමිලෙහන්න. ඉවර කරන් නිවන් දොරටු සනරාමර ගුණ වඩන්න. අවර ගිරින් බැස යන ලෙස පව් සිතුවිලි දුරු කරන්න. එකම වරක් අවසර දෙනු මං ආසයි මහණ වෙන්න. මං ආසයි මහණ වෙන්න. තුන්ලෝ රජු සිටියා නම් රාහුල වගේ තිබුණා..